අපි Photoshop open කරගන්නවා මෙහෙම. දැන් මේක open කරන්න පුළුවන් නේ. ඊට පස්සේ new එකක් ගන්නත් පුළුවන් නැත්නම් තියෙන photo එකක් open කරගන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා අපේ කොහේ තියෙන තැනකින් photo එකක් open කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම file එකක් තියෙන තැනකට ගිහිල්ලා ඒ කියන්නේ folder එකක් ඇතුළට ගිහිල්ලා මෙහෙම photo එක ඇදලා දාගන්න පුළුවන් මේක ඇතුළට. හරිනේ. ඔය විදිහට එතකොට open වෙනවා. මොහොම ඇදලා දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි ඉස්සෙල්ලාම navigation බලමු. එහෙම බලන්න හැටි. මෙතන අපේ තියෙනවනේ කාචේ. හොඳනේ. මේ කාචේ අරන් මෙහෙම අපි ලොක් කරලා බලන්න පුළුවන්. අලුත් version වල මෙහෙම මේ විදිහට එහෙම කළාම එනවා. ඒක shortcut එක කියන්න පුළුවන් මේ අපේ සාමාන්‍ය mouse එකකින් ඉඳලා control space bar එක. ඔබ ගත්තාම මේක එනවා මේ. කාචේ එනවා. එතකොට එහෙට මෙහෙට කළාම අපිට ඔය වගේ ලොකු පොඩි කරන්න පුළුවන් ඔය. හරිනේ. space bar එක විතරක් අල්ල ගත්තාම මේක hand tool එක ඔය. space control නිකන් space. දැන් මේක selection එකක් කරන්න හදන්නේ මම කියන්නේ මේ ටික විතර අවශ්‍ය ටික විතර තෝරගන්න. අවශ්‍ය ටික විතර තෝරගෙන අනිත් ටික මකන්න හරි වෙන background එකක් දාන්න හරි මොකක් හරි කරලා හැකිනේ. නැත්නම් වෙන තරකට ගෙනියන්න හරි. කොහොම හරි. දැන් ඒකට ක්‍රම කීපයක් තියෙනවා. මෙහෙම කොටුවක් විදිහට ගන්න ඕන මේ tool එකෙන්. මම කොටුවක් විදිහට ගන්න පුළුවන්. හරි. ඒක ඔබාගෙන හිටියම තව tool එනවා මේ. රවුමක් විදිහට. ඒ වගේ ගත්ත හැකි. නැත්නම් මේකෙන් අපිට free hand අදින්න පුළුවන්. එක එක හැඩ දාලා ඔහොම ඇඳ හැකි. හිමිහිට ඒක ලොකු කරගෙන මෙහෙම ලොක් කරගෙන ගියහකින් මෙහෙම ලොක් කරගෙන එහෙම හිමින් ඇදගෙන යන්න පුළුවන්. හැබැයි ඒකේ අවාසිය තියෙන ටුක් ගාලා අපිට වෙනස් තැනක ගියොත් එහෙම ඒක නැතුව යනවා. ඒකින්ද පරිස්සමට කරන් යන්න ඕන. හරිද? මෙහෙම ගත්තොත් එහෙම මේකට ඕනනම් පුළුවන් shift එක ඔබා ගත්තා නම් එකතු වෙනවා. මේ ධන ලකුණක් වෙරින්නේ මේකේ මේ. හරි. එතකොට තව එකතු කරගෙන යන්නත් පුළුවන්. ඒකත් එක්තරා ක්‍රමයක් ලේසි ක්‍රමයක්. හරි. free hand අදිනවා නම් ලේසි ක්‍රමය ඒක. නිකන් පින්සලෙන් වගේ ඇදගෙන යනවා නම් මේක ලේසි. ඊට පස්සේ මේක අයින් කරන්න පුළුවන් selection එක. වැඩක් නැත්නම් අයින් කරන්න ඕන නම් deselect කරන්න පුළුවන්. select deselect. ඒකට shortcut එක තමයි control D. හරිනේ. මේ selection එක අපි ඕනේ නැහැ වැරදිලා තියෙන්නේ. control D ගහපුවා මේක අයින් වෙනවා. ඊට පස්සේ මේක ඔබා හිටියම තව tool එනවා. මේ වගේ magic lasso tool කියලා අන්තිමට තියෙනවා. ඒක තියෙන්නේ මේ වර්ණ දෙකක් අතර වෙනස අඳුන ගන්නවා. හරිද? මේ ක්ලික් කරලා ඉවරලා ඔහොම ගියාම ඔය නිකම්ම ඇලීගෙන යනවා. ඒක හරියට වෙන්නේ සමහරක් වෙලාවට වර්ධිනවා. දැන් මම වැඩිපුර ගියා. ඊට පස්සේ මම back space එකෙන් අර අකුරු මකන්න ගන්න back space. ඒක ඔබලා මේක පීවරක් ආපස්සට යන්න පුළුවන්. ඒ වගේ හොඳට contrast තියෙනවා නම් පාට දෙක වෙනස තියෙනවා නම් අපිට මෙහෙම අල්ලගෙන ගිය හැකියි. ඒකේ තර වගේ තමයි එකතු කරලා ඉවරලා enter කරලා ආයෙ shift එක ඔබාගෙන කැලි එකතු කරන්න පුළුවන්. එහෙමත් පුළුවන්. ඒක එක ක්‍රමයක්. ඊට පස්සේ දෙවෙනියට තියෙන තව එකක් polygonal lasso tool කියන එක. මේ තෝරගන්න එකට යනවා අපි L අකුර ගෙවනවා මේ. ඒකේ short key එක ඉස්සරහා වැටෙනවා මේ. L අකුර ගෙවනවා මේකට මේ tool එකට එන්න පුළුවන්. මේකේ තියෙන්නේ polygonal එකේ මෙහෙම තියා යන්න ක්ලික් කර. ඒකත් ගොඩක් lazy. අරට වඩා lazy මේක. මොකද තියා යන්න තියෙන්නේ. හැබැයි ඉතින් අර ළඟ තියන්න ඕනේ. මොකද නැත්තම් අර කැපිච්ච ගතියක් එනවනේ. ඊට පස්සේ space bar එක ඔබා ගත්තම මම තියනවා. ලොකු වැඩි නම් පොඩි කරගන්න පුළුවන් control space එකුවා. මේ ලොකු දැන් මේ tool එකේ ඉන්නකොට අර වගේ එහෙට මෙහෙට කරලා ගන්න බෑ. ඒකට alt space bar එක බෝන අඩු කිරීම ගන්න පුළුවන් මේ. zoom out කරන එක. control space zoom in එක. දැන් තියාගෙන ගිය හැකියි අපිට. එන්න කරන්න මේක එනවා. ඒකත් අයින් කරමු control D. ඊට පස්සේ ඔය වගේ tool තියෙනවා. මේ magic tool එක තියෙනවා. ඒකෙන් නිකන් ක්ලික් කරලා color එකක් තෝරගන්න පුළුවන්. මේ color එකේ කොච්චර variation එහෙම නැත්නම් වෙනස්කම් තියෙන color අල්ලනවද කියලා මෙතෙන් දෙන්න පුළුවන්. බිඳුව දැම්මොත් එimhe ඒ color එක විතරමයි එන්නේ. සමානවම තියෙන්න ඕන. දැන් ගොඩක් වැඩිපුර දැම්මොත් 100ක් විතර ගොඩක් colors අල්ලනවා මේ. මේ ළඟ තියෙන ගොඩක් color අල්ලනවා. 35 සාමාන්‍ය ගාන ඒ සාමාන්‍ය color අල්ලනවා. හරි. එහෙම එක එක ක්‍රම තියෙනවා මේ සිලෙක්ට් කරගන්න. දැන් මම ඊට වඩා ලේසි ක්‍රමයක් කියලා දෙන්න හදන්නේ. හරිද? මේ මොනවටවත් යන්න ඕන. මේ tool එකකටවත් යන්න නේද? අපි ගන්නවා pen tool එක. මෙතන pen tool එකක් කියලා එකක් තියෙනවා. pen එකෙන් කියන සාමාන්‍ය shape අඳින්න එක නම් මම ඉවරනේ ඒක දීලා තියෙන්නේ. හරිද? පාත් අඳින්න මේ පෙන්නන්නේ උදාහරණයක්. shape එකක් ඇඳ ගන්න තමයි pen tool එක පාවිච්චි කරන්නේ. හැබැයි ඒකෙන් අර ලස්සනට හැඩ අපිට ඇඳ ගන්න පුළුවන්. ඒ හින්දා අපි pen tool එක ගන්නවා අර tool එකක්වත් ගන්න නැතුව. හරිද? pen tool එක අරගෙන
ඒක P අකුර ගැහුවනම් pen tool එක එනවා. මේක ඔබ ගත්තාම තව එක එක જાති තියෙනවා මේවා. edit කරන්න තියෙනවා. ඔය ඕනේ නැත. පළවෙනි එකේම P අකුර ගැහුවනම් pen tool එකට එනවා. දැන් pen tool එක අරගෙන ඔහම කළාම මේ රේඛාවක් නැඳින්නේ. රේඛාවක් කියන්නේ shape එකක් නැඳින්නේ path එකක් නැඳින්නේ. selection එකක් නෙමෙයි. එතකොට මොකද කරන්නේ? අපිට අඳින්න ලේසි නම select වෙන්නේ නැහැ ඒක. නිකන් path එකක් නෙමෙයි. හරි? ඒකට මොකද කරන්නේ? ඒකට කරන්න තියෙන්නේ shortcut එකක් තියෙනවා. control enter. control enter ගැහුවා නම් pen එකෙන් ඇඳපු එක selection එකක් වෙනවා. තේරුණාද? අන්න ඒක තමයි හොඳම ක්‍රමේ. ෆොටෝ එකකින් කොටසක් තෝරගන්න සිලෙක්ට් කරගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඒක. pen tool එකේ ලස්සනට ඇඳලා control enter ගහුවා. control enter ගහුවාම pen එකෙන් ඇඳපු shape එක selection එකක් වෙනවා. හරිනේ. දැන් pen tool එක පාවිච්චි කරනකොට මම ඔන්න ලේසියට වෙන එකක් ගන්න new එක. new එක කරගෙන තනි පාටක් දාගන්න. normal එකක් ගමු. ඔව් මෙන්න මේ pen tool එක පාවිච්චි කරනකොට ක්‍රම කීපයක් තියෙනවා. මෙහෙම අපි ක්ලික් කළොත් එහෙම මොනවද එන්නේ? කෝණයක් එනවා. හරිනේ. කෝණය. මෙහෙම ක්ලික් කරලා මෙහෙම ඩ්‍රැග් කළොත් ක්ලික් කරලා mouse එක අතාරින්න නැතුව මෙහෙම ඩ්‍රැග් කරනවා. එතකොට මේ handle දෙකක් එක්ක වක්‍රයක් එනවා. තේරුණාද? ඔය click and drag හරිනේ. ක්ලික් කළොත් ආයේ කෝණයක්. ආයේ ඩ්‍රැග් කළොත් ආයේ වක්‍රයක්. හරි. ආයේ මූලයකට ආපුවම close වෙනවා. ඒක සංවෘත රූපයක් වෙනවා. හරිනේ. ඊට පස්සේ මේ කකුල ආයෙ pen tool එක අරන් ගියොත් එහෙනම් මේ රින් ලකුණක් පෙන්නන්නේ. ඒක මැකිලා යනවා. ඒක ආයෙ ක්ලික් කළොත්. හරි. මේ එතකොට මෙහෙම ගිහිල්ලා අපිට පුළුවන් control ඔබා ගන්න. control ඔබා ගත්තොත් මේව අපිට ආයෙ වෙනස් කරන්න පුළුවන්. select කරලා දිනවා හිතන්න. ඊට පස්සේ මේ control එක ඔබාගෙන මේ handle දෙකෙන් අල්ලන්න පුළුවන් මේ. එහෙම නැත්නම් මේ වෙන tool එකකුත් තියෙනවා ඒකට. ඒ කියන්නේ pen tool එක ඔබාගෙන හිටියාම ඒ පාලනය කරන්න එන ඒවා අඩු කරන්න එනවා මකන්න එන ඒවා එනවා. මේ ඒව නැතුව shortcut එක මම කිව්වේ control එක ඔබා ගත්තා නම් මේක අපිට වෙනස් කරලා මේ handle එකත් වෙනස් කරලා මේ පස්සේ හදා ගන්න පුළුවන්. හරි. පස්සේ හදාගන්න ගොඩක් වෙලාවට ඕන වෙන්නේ නැහැ මේ අඳින ක්‍රමය අපි හරියට අල්ලගත්තා නම්. මේම කෝණයක් ඕන නම් තියන්න තියෙන්නේ. වක්‍රයක් ඕන නම් මේ ඩ්‍රැග් කරන්න තියෙන්නේ. එතකොට ඒක හරියට පුරුදු වුණා නම් ඉස්සෙල්ලා අපිට පස්සේ හදන්න ඕන වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඕන හදාගත්ත හැකි. ගොඩක් වෙලාවට උවමනා වෙන්නේ හරියට අඳගෙන ගියාම. දැන් control enter ගවුණා මේක selection එකක් වෙනවා මේ. හරි. දැන් මේ select කරලා තියෙන කොහොමද මේ මැද්දෙමුත් එක්ක ඇඳලා දිනවනවා මේ select කරලා තියෙන්නේ මෙන්න මේ ටික select කරලා තියෙනවා මේක select කරලා නැහැ තේරුණාද මේ මෙන්න මේ කොටස තමයි select කරලා තියෙන්නේ දැන් අපි ඕනනම් පාටක් දාලා බලමු මේකට අපි යනවා මෙතනින් බකට් එක අරගෙන G අකුරේ පාටක් දාලා බලමු ඔය දැක select කරලා තියෙන්නේ මේ ටික මැද්දෙන් එකක් ඇඳුවොත් ඒ ටික නැහැනේ එහෙම අපිට අවශ්‍ය තැන විතරක් select කරගන්න පුළුවන් control D හරි දැන් මම අපේ රූපෙට යනවා P අකුර ගහුවා pen එකට හරිනේ. ඔහොම ලස්සනට තියාගෙන ගිය හැකි. ඔහොම ගන්නවා වක්‍රය. දැන් මට වක්‍රය මෙහෙම ආවා. නමුත් මෙතන ඕනේ කෝණයක්. තේරුණාද? එතකොට alt එක ඔබාගෙන මෙතෙන්ට ක්ලික් එකක් දෙනවා. එතකොට අර හැන්ඩල් එක නැතු වෙනවා. තේරුණා? දැන් ආයෙ මෙතන ගිහිල්ලා ඔය වක්‍රයක් ගත්තා. මෙතන හැන්ඩල් එක ඕනේ නැහැ. කෝණය හන්න ඕනේ. හරි? එහෙම ගිය හැකි. නැත්තම් normal ඔහොම සාමාන්‍ය දල වශයෙන් යනවා නම් මොම ගිය හැකි. දැන් ස්පේස් බාර් එක ඔබගෙන මම මෙහෙට ගන්න අවශ්‍ය විදිහට. ඔය ළඟ තියන් ගියා නම් එහෙම මොනවත් කරන්න ඕනේ තියන් ගිය හැකි. ඉක්මනින් ගිය හැකි. බොහොම ඉක්මනට ගිය හැකි මේක වැඩි. දැන් මේ ෆොටෝ සිලෙක්ට් කිරීමේ තව උපක්‍රමයක්. එහෙම නැත්නම් රහසක් කියා දෙන්නද? මේක හරියට මේ ඉරේ යන්න ඕනේ නැහැ. එහෙම කරන්න එපා. එතකොට සමහරක් වෙලාවට පිට ගියාම පිට ගිය තැන් කැතට පේනවනේ. අපි චූට්ටක් විතර එක පික්සල් එකක් විතර මේ තියෙන පික්සල් කොටු විදිහට. ඒ කොටු වලින් පික්සල් වලින් මේ රූපේ හැදිලා තියෙන්නේ. එක පික්සල් එකක් විතර අපි ඇතුළට තියාගත්තා නම් ඒක වඩා ලේසි අපිට. තේරුණාද? ඒතර අර පිටේව පේන්නේ මෙහෙන් චුට්ටක් ගියොත් මේ ඉරක් වගේ පේනවා. පසුබිමේ ගෑල්ලා. එහෙම නැතු ගානට සිලෙක්ට් කරනකොට අපිට ඉක්මනින් ගන්න පුළුවන් මෙහෙම. පොඩ්ඩක් චූට්ටක් විතර ඇතුළට ගියර කමක් නැහැ. මනුස්සයෙක් උනත් චූට්ටක්
දශමයක් ඇතුළට කැපුණට මේක වෙනසක් වෙන්නේ නැහැ මොනවද? හැටි. වඩා හොඳ එහෙමයි. අර පසුබිමෙන් චූට්ටක් ඉරක් පේනවට වඩා වෙන පාටක ඉරක් පේනවට වඩා ඒක හොඳයි. ඒකින්ද එහෙම යනවා. බොහොම ඉක්මනට ගියා. අර ටූල් වගේ නෙමෙයි. මේ ටූල් එකේ තියෙන හොඳම වාසිය තමයි අපි කොච්චර ඇඳත් මේක තියෙනවා. අපි ඇඳපු එක තියෙනවා. අර වල ඇඳලා ටොක් ගාලා ඩබල් ක්ලික් වුණා නම් එහෙම ඒක ක්ලෝස් වෙනවා. තේරුණා? ඩබල් ක්ලික් වුණා නම් ඒක ඉවර වෙනවා. ආයෙ මුලින් ඉඳන් අඳින්න වෙනවා අපි. ඩීසිලෙක්ට් කරලා. එහෙම ඕනේ නැහැ. පෙන් ටූල් එකේ මේ ඉරක් නේ යන්නේ. සිලෙක්ෂන් එක නෙමෙයිනේ. ඒකින්ද අපිට මේක නිදහසේ හිමින්සරේ කියන්නේ නිදහසේ ඕන විදිහට දිගටම ඇඳගෙන ගියයි. හරි. දැන් දී. තමන්ට ලොකු ඒව ගන්න සුවර්ණා මෙහෙම වෝල්ට් එකක් තබාගෙන මෙහෙම නැති කරගෙන ඔය ලොකු ඉරි ගන්නත් පුළුවන්. ඈත තියා ගන්නත් පුළුවන්. අර හැඩේ කොහම අල්ල ගන්න ඕනේ අපි හරියට. මම වෙන දිහා කියන්නේ මේක රූපයක් නෙමෙයි. නෑ ඒක මොකද්ද කරකටද ඔකද? එදින් නෙමෙයි එන්න බෑ. ආපහු යන්න control reset ගහලා undo කරමු. ඊළ මෙතනින් එන්න ඕනේ. හරි. කොහොම එන්න ඕනේ. බොහොම ඉක්මනින් යන්න පුළුවන්. මම දැනට හරියට කරන්නේ නැහැ නිකන් normal තියාගෙන යනවා. හරියම හැඩ හදා ගන්න පුළුවන් කපා ගන්න. දාලා වශයෙන් ගමු ඉගෙන ගන්න විතර. ඔන්න මුලට ආවා අපි ආයේ තිබ්බා. දැන් මේක සම්පූර්ණයෙන් මේක අපි සිලෙක්ට් කරගන්න එපා. මැද්දේ මොකවත් අයින් කරන්න ඒව නැහැ නේ. මැද්දේ අයින් කරන්න ඒව තිබ්බනම් අපිට ආයෙ පාරක් මෙතනින් කොහොම ආයෙ අලුත් ඉරක් ඇඳලා මේක නැතුව තමයි එන්නේ. දැන් දැනට අපිට ඕනේ නැහැ. සම්පූර්ණ එක මට ඕනේ නේ. සම්පූර්ණ රූප ඕන හින්දා එතන අවශ්‍ය නැහැ. ඔන්නම ගන්නවා. දැන් පෙන් ටූල් එකෙන් ගත්ත රූපයක් මේ තියෙන්නේ. එතකොට control enter ගහුවම මේක සිලෙක්ෂන් එකක් වෙනවා. හරිද? සිලෙක්ෂන් එක. දැන් මේක අපිට delete කරන්න unselect කරන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. අපි මේකෙන් මේ ටික නැතුව පිට ටික තෝර ගන්නවා නම් මෙතන select කරලා inverse කළා නම් මේ ටික නැතුව පිට ටික select වෙනවා. එතකොට පිට ටික අපිට delete කරලා දාන්න පුළුවන්. හරිද? ඒ වගේ වැඩ කරන්න පුළුවන්. එහෙම කරන්න නැතුව මම වෙන වැඩක් කරනවා දැන්. දැන් මේ රූපය ඇවිල්ලා තියෙන අපිට background කියලා වැටලා තිනවා මේ lock එකකුත් වැටලා තිනවා මේක background එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැතුව මට ඕන මේක layer එකක් කරන්න. layer එකක් කළාට පස්සේ තමයි අපිට මකාන්න කරන්න තේරෙම ලේසියෙන් නිදහසේ කරන්න පුළුවන්. ඒකින්ද මම මේක double click කරලා layer එකක් බවට පත් කරගන්නවා. background එක නෙමෙයි. හරිද? layer එකේ නමක් කරන ඕන දෙන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැහැ. ඉතින් තියෙන එකම layer බිඳුව කියලා. okay. හරිද? ඔන්න දැන් lock එකක් මොකුත් නැහැ. lock අයින් කරන්න පුළුවන් මෙතනින් ඕන්න. ඒ මොකුත් නැහැ. දැන් සාමාන්‍ය layer එකක්. හරිද? දැන් තව එකක් තියෙනවා මෙතන කියා දෙන්න non destructive editing කියලා. ඒ කියන්නේ විනාශ කරන්නේ නැහැ. විනාශ කරන්නේ නැතුව අපි හංගලා ඒ වගේ කරලා දානවා. මකන්න නැතුව කියන්නේ මකුවොත් එහෙම ආයෙ ගන්න බෑ. non destructive editing කියන්නේ විනාශ කරන්නේ නැතුව කරන edit එක. එහෙම තියෙනවා යටින් අපිට හැංගිලා වගේ තියෙනවා. එහෙම කරන්න නම් අපිට පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙතන මේ layer palette එකේ යට තියෙනවා මෙන්න option එකක් මේ add layer mask කියලා එකක්. mask එකක්. mask එකක් කියන්නේ හාංගල කොටසක්. mask එකක්. හරිද? දැන් මේ select වෙලා තියෙන මේ අවශ්‍ය කොටසනේ. මූණ select වෙලා තියෙනවා. layer mask එකක් දාපු ගමන් මොකද වෙන්නේ? අර මේකට මේ රූපෙට වෙනම තව mask එකක් කියලා වැටලා තියෙනවා. mask එක කියන්නේ සුදු පාටයි කළු පාටයි. ඒ කළු පාට කියන එක අයින් වෙනවා. සුදු පාට කියන එක පෙන්නනවා. කළු පාට හැංගිලා තියෙන්නේ. දැන් අපිට ඕන නම් පින්සලෙනුත් මේක කරන්න පුළුවන්. පින්සල ගත්තා. මේ රූපේ තෝරගන්න නැතුව මෙතන layer එකේ මේ mask එක තෝරගන්නවා. mask එක තෝරගෙන අපි පින්සලෙන් ඔහොම ගෑවොත් ඕක දෙන්න. හරි? ඕක සුදු පාට ගන්නවා. ඊට පස්සේ මේක අපි මාරු කරලා මෙතනින් මේ කළු පාට ගන්නවා. ඔය. දැක්කද? කළු පාට නැතුව යනවා හැංගෙනවා. සුදු පාට එකතු වෙනවා. ඒ විදිහට. දැන් මම කලින් ලස්සනට සිලෙක්ට් කරගත්ත හින්දා එහෙම මොනවත් අවශ්‍ය නැහැ. දැන් මේක
ලේ මාස්ක් දාන්න විතරයි තියෙන්නේ මේ ටික සිලුක් වුණා. දැන් අපිට මේකට ඕන වෙන රූපයක් ගෙනත් දාන්න පුළුවන් වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක්. මේ වගේ මොකක් හරි ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා නම් දැන් නිකන් අපි මොකක් හරි එකක් දාගමු බලා ගන්න විතර. ඔව් වගේ. ඔව් මේ ලේයර් එක යටට ගෙනල්ලා ඉවරලා ලොකු පොඩි කරලා මේක හදා ගන්න පුළුවන්. මේක ගැලපෙන්නේ නැහැ. ඉතින් අපි නිකන් පාටක් දාමු. ඔව් වගේ. ඔව් වගේ බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරන්න පුළුවන්. මේකට යටින් තමයි මේක තියෙන්නේ. ඒකට ඒක පෙන්නනවා. අපිට වුමනා ටික සිලෙක්ට් කරලා මේක හැදිලා යනවා. හරි. දැන් මේක අපි ෆයිල් සේව් කරන්න දන්නවනේ. මේක ඉමේජ් එකක් විදිහට නැත්නම් මොකක් හරි විදිහට ගන්න. ෆයිල් සේව්. දැන් මේක එඩිට් කරන්න තව තියෙනවා නම් තව වැඩ කරන්න තියෙනවා නම් එහෙම නැත්නම් පස්සේ වුමනා වෙයි කියලා හිතනවා නම් මේක අපිට Photoshop එකක් විදිහටම සේව් කරගන්න පුළුවන්. හරිද? මේක නමක් දුන්නා මොකක් හරි. Photoshop ෆයිල් එකක් විදිහට සේව් කළා. හරිද? එහෙම නැත්නම් අපිට මේ ඉමේජ් එකක් විදිහට ෆොටෝ එකක් විදිහට ගන්න ඕන නම් ෆයිල් සේව් කළා. මෙතනින් Photoshop කියන එක වෙනුවට මේ ලිස්ට් එකෙන් තෝරගන්නවා JPG ෆයිල් එකක් විදිහට. JPG කියන්නේ නිකන් ඉමේජ් එකක්. ලෝකේ බහුලවම භාවිතා වෙන්නේ JPG ඉමේජ් වලට ෆොටෝ වලට. එහෙම නැත්නම් අපිට පුළුවන් PNG වගේ ගන්න පුළුවන්. ටාගා එක එක වර්ගයේ ඒවා තියෙනවා මෙතන. දැන් PNG කියන එක ගොඩාක් වෙලාවට අපි ගන්නවා මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් නැතුව එහෙම නැත්නම් සමහර කැලේ නිකන් වීදුරු වගේ පේන්නේ නැති කැලේ තියෙනවනම් දැන් මේක මෙහෙම ගමු බෑග්ග්‍රවුන්ඩ් එක නැතුව. දැන් මේක මොකවත් නැහැ නේ මෙහි. ඒතකොට PNG එක සේව් කරගත්තා නම් මේ රූපේ විතරක් අපිට ගන්න පුළුවන්. බෑග්ග්‍රවුන්ඩ් එකක් නැහැ. ඔය වීඩියෝ වලට එහෙම ගන්න කැලි විතරක් මොන හරි මූණ වල විතරක් වීඩියෝ එකකට ඇඩ් කරන්න ඕන නම් මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් නැතුව PNG එක සේව් කරගන්න පුළුවන්. හරිද? දැන් එහෙම අවශ්‍ය නැහැ. අපි JPG එක ගමු. ෆයිල් සේව් JPG මෙතනින් මොක හරි නමක් දානවා line face කියලා වගේ දානවා සේව් හරිනේ ඒ විදිහට ගත්තාම හරි එහෙනම් දැනට පාඩම ඔච්චරයි ආයෙත් තව පාඩමක් හම්බෙමු